හලෝ හලෝ ළමයි, ගුඩ් මෝර්නිං. එන්නකෝ අද මාත් එක්ක ගමනක් යන්න. ඉතින් අපි ලෑස්ති වෙලා ලස්සනට යන්න තමයි හදන්නේ. ඒ පර්ෆියුම් එක හරි සුවඳයි අනේ. එහෙනම් ඉතින් අපි යමු. අම්මෝ මේ දවස්වල රස්නේ. මං ඉතින් කොහොම හරි කාපානකුත් ගත්තා. යමු යමු. ඉතින් මගදී හම්බෙච්ච කෙනෙක් එක්ක චූටි කයියක් දාගෙනම ගියා. ඔන්න ඉතින් අපි ආවා. පොත් කියන්නෙම වෙනම ලෝකයක්. ඒවා ඇතුලේ ජීවත් වෙන චරිත අපිට ගොඩක් දේවල් කියලා දෙනවා. ඉතින් මම නම් නිවාඩු හැම වෙලාවකම පුස්තකාලයට තමයි එන්නේ. අද පාඨක සමාජ රැස්වීම මම තමයි මෙහෙයවන්නේ. පොත් කියවලා එහෙම ඉවර වෙලා දැන් ඉතින් මම ගෙදර යන්න තමයි හදන්නේ. අම්බෝ ඇතුලේ හිටපු ටිකට මහා වැස්සක් වැහලා පායලා. වැහලා පෑවුවට පස්සේ නම් හරිම ලස්සනයි. ඉතින් තවත් දවසකින් හම්බෙමු. බයි බයි.